අයිබෝන් යාලුවනේ වෙල්කම් බැක් ටු මයි YouTube channel. අද මම ඔයාලට ගේන්නේ ප්‍රයිම් OS එකේ තියෙන errors ටිකක් හදාගන්න විදිහ තමයි අද ගේන්නේ. ඉතින් ප්‍රශ්න වගේක් අහලා තිබ්බා. ඒවට මම කමෙන්ට්ස් ටිකක් අහලා තිබ්බා. කමෙන්ට්ස් දාලා තිබ්බා. ඉතින් ඒවට මම උත්තරයක් ගේන්න තමයි හිතුවේ අද. ඉතින් එක කමෙන්ට් එකක් තිබ්බා free fire ගැන. ඒක මම ඉස්සරහට මම ගේනවා. ඒක වෙනම මේ වීඩියෝ එකේ මම ගෙනී ඊළඟ වීඩියෝ එකේදී. ඉතින් ඒක වෙනම කරන්න ඕනේ. ඒ වගේම මේකේ ප්‍රයිම් OS එකේ තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි RJ45 කේබල් එක කනෙක්ට් වුණාම වෙලා යනවා. ඒ කියන්නේ කනෙක්ට් වෙන්නේ නැහැ, error එකක් තියෙනවා. ඉතින් ඒක හදාගන්න 100%ම මේක හරියනවා. මේ ක්‍රමය හරියටම හරියනවා. ඔයගොල්ලන්ට මේක හරියටම හරියනවා. එහෙනම් අපි යම් වීඩියෝ එකට මේ ටික අනිවාර්යෙන් මේ විදිහටම ෆලෝ කරන්න. මම කරන විදිහටම ෆලෝ කරන්න. එහෙනම් අපි යම් වීඩියෝ එකට. ලෙවනටම කියලා දෙන්නේ කොහොමද ඔයගොල්ලෝගේ ඉන්ටර්නෙට් RJ45 කේබල් එක කනෙක්ට් කරන්න කියලා error එක හදාගන්න විදිහ ඉන්ටර්නෙට් error එක යන්න FX app එකට ඒක ඕපන් කරලා settings වලට යන්න ඕනේ. settings වලට ගිහිල්ලා යාළුවනේ ඒකේ අන්න developer root කියන option එකට ඒකට click කරලා ඒක access එක දෙන්න, okay දෙන්න. okay ඔබලා ඒක on කරන්න ඕනේ. on කරාම ඔයගොල්ලන්ට මේ system root කියන එක බලා ගන්න පුළුවන්. ඒක අනිවාර්යෙන්ම on කරගන්න. ඉතින් යාළුවනේ ඒක ඕන් කරා නැත්නම් ඔයාලට මේක කරන්න බෑ. ඉතින් ඊට පස්සේ කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ ඉන්ටර්නෙට් zip එක ඕපන් කරලා ඉන්ටර්නෙට් කියන ෆෝල්ඩර් එක ෆයිල් එක සිලෙක්ට් කරලා කොපි කරන්න. ඉතින් මේක ඔයාලට පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා, ඒකෙන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ root system root එකට යන්න. root එකට ගිහලා system root එකට ගියාම ඔයාලට මේ වගේ තමයි වෙන්නේ. ඔයගොල්ලෝ යනවනේ ඒකේ සිස්ටම් එක ඔබන්න ඕනේ. සිස්ටම් එකට සිස්ටම් ක්ලික් කරලා යන්න lib කියලා ෆයිල් එකක් තියෙනවා. ඒක ඔබන්න. ඒක ක්ලික් කරලා යාළුවනේ යන්න ඕනේ modules, ඊළඟ prime OS, kernel, ඊට පස්සේ drivers. ඊට පස්සේ තියෙන drivers ඇතුලේ net කියලා එකක්, net කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ තියෙනවා internet කියලා. ඒක උඩ ක්ලික් ඔබාගෙන ඉඳලා ඔබාගෙන හිටියම මේ මුදින් තියෙනවා delete කියලා. කොපි කරන්න බෑ, ඩිලීට් කරන්න. ඩිලීට් කළා ටික් එකක් දාන්න අර බොක්ස් එක ඇතුලේ. ඊට පස්සේ ඩිලීට් කරන්න. කරලා ඔයගොල්ලන්ට ඔය දැන් කොපි කියන උඩ ක්ලික් කරලා අපි පේස්ට් කොපි කරමු. ඩ්‍රයිව් එක පේස්ට් කරන්න තියෙන පේස්ට් බටන් එක ක්ලික් කරලා ටික වෙලාවක් ඇතුළත මේක පේස්ට් වෙනවා. ඉතින් මේ ඩ්‍රයිව් එක ඔයගොල්ලෝ මේකට දාගත්තාන් පස්සේ 100%ම ඔයගොල්ලෝගේ නෙට්වර්ක් ඉන්ටර්නෙට් error එක හරියනවා. අර කේබල් එක RJ45 කේබල් එක කනෙක්ට් කරාම නෙට්වර්ක් එන්නේ නැති කේස් එක හරියනවා. ඊට පස්සේ යාළුවනේ මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද USB T13 එක හදාගන්න විදිහ තමයි කියලා දෙන්නේ. මේක තුරු ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් යන්න පුළුවන් මේ ක්‍රමය හරහා. ඉතින් මේක හදාගන්න මාර ලේසි. ඉතින් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝගේ ෆෝන් එකේ settings පාවිච්චි කරලා යන්න පුළුවන්. තව මම ඔයගොල්ලන්ට ඕන apps මම පල්ලා description එකේ දාලා තියන්න. ඒක තුරුත් ඔයගොල්ලන්ට යන්න පුළුවන්. අපි එහෙනම් යම් වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ පළවෙනිම කරන්න ඕනේ data cable එකක් ඔයගොල්ලන්ට මේකට අත්‍යවශ්‍යයි. අනිවාර්යයෙන්ම data cable එකක් තියෙන්න ඕනේ. ඉතින් data cable එකක් ඔයගොල්ලන්ට ගන්න ඕන නම් පල්ලෙහා ඩරාස් link එකක් තියන්න. ඔයගොල්ලන්ට මේක ළඟදීම කියනවා මගේ data cable එකක් unbox කරන්න එකක් ළඟදීම ගේන්නම්. ඔයගොල්ලෝ පළවෙනිටම settings වලට යන්න ඕනේ. අන්න ඒක එච්චරම ඕනේ නැහැ. යන්න උඩ මේ settings වල යන්න ඕනේ. මේක type කරන්න USB T13 කියලා එකක් තියෙනවා. ඒක search කරන්න ඕනේ. ඉතින් ඒක USB T13 කියන එක ඔයගොල්ලෝ on කරන්න. on කරාම ඔයගොල්ලන්ට මේක through යන්න පුළුවන්. ඉතින් අන්තිමේදී මේක ටික වෙලාවක් යනවා මෙතෙන්ට මේ prime OS එක මෙතන වැටෙන්න. පොඩි වෙලාවකින් ඔයගොල්ලන්ට පේන වගේ මේ වගේ icon එකක් තියෙනවා පල්ලෙහා task bar එකේ. ඉතින් ඔයගොල්ලන්ට මේක ඒ කියන්නේ internet connection connect වෙලා ඉතින් දැන් ඔයගොල්ලෝ YouTube ගියාම ඔයගොල්ලන්ට පේනද මෙතනින්ම කෙලින්ම කොච්චර speed ද කියලා load වුණ හැටි. මේක උනත් දැන් load වෙනවා මාර speed ඉක්මනට වීඩියෝ එකක් උනත් බලා ගන්න හැකියාවක් තියෙන. ඉතින් ඔයගොල්ලෝ මෙතනින්ම පේනවා කොහොම ස්පීඩ් එකක් ගන්න පුළුවන්ද කියලා ඉන්ටර්නෙට් කොච්චර ස්පීඩ්ද කියලා. ඉතින් මෙතන 4G සිග්නල් එන්න ඇත්තම කිව්වොත් ඒත් හොඳටම ස්පීඩ්. ඒ වගේම ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. ඉතින් මේක ඔයගොල්ලෝ කරන්න කලින් අර පළවෙනි ස්ටෙප් එක කරන්න ඕනේ. ඩ්‍රයිව් එක දාගන්න ඕනේ. ඉතින් ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. මම USB unboxing වීඩියෝ එක මම ඉස්සරහට ගේන්න. සමහර වෙලාවට මේ දවස් ටිකේ වීඩියෝ අප්ලෝඩ් කරද්දී වීඩියෝ ගේද්දී පොඩ පරක්කු වෙයි. ඒක වැඩි ගණන් ගන්න එපා. අනිවාර්යෙන්ම මම කියනවා. එහෙනම් අද දවසට අදට මම සමු ගන්නවා. ඔයගොල්ලන්ගේ bye. Thank you. එහෙනම් මගේ වීඩියෝ එක බලුවට. අයියා මේ දවසින් හම්බෙමු. ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් කරන්න. කමෙන්ට් වල සමහර වෙලාවට මට රිප්ලයි එක දාන්න පොඩි වෙලාවක් යයි.
කියන්නේ දවසක්වත්. ඒ නිසා ගණන් ගන්න එපා වැඩි. අනිවාර්යයෙන්ම කමෙන්ට් කරනවා ඔයගොල්ලන්ට. රිප්ලයි එකක් දානවා කමෙන්ට් එකට. එහෙනම් බයි. thank you එහෙනම් බලවලම වීඩියෝ එක.